අද අපි බබාලට අලුත් ඇක්ටිවිටි එකක් කරන්න හදන්නේ. ඇත්තට මේක පේන්ට් එක ඒ කියන්නේ විවිධ වර්ණත් එක තමයි මේක කරන්න හදන්නේ. අපිට ඒකට ඕන වෙනවා සුදු පාට පේන්ට් ඕන වෙනවා. ඒ වගේම මේ වගේ විවිධ වර්ණ උමනා වෙනවා. ඊළඟට මේ වගේ සුදු පාට ප්ලේට් ඕනේ. ඩිෂ් වොෂ් ඕනේ. ඊළඟට කොටන් බටන් ඕනේ. ඉතින් මේව හැම එකම පාවිච්චි කරලා තමයි අද අපි මේ වර්ණත් එක්ක අලුත් ඇක්ටිවිටි එකක් කරන්න හදන්නේ. අපි මුලින්ම සුදු පාට පේන්ට් එක අපිට සුදු පාට නැත්නම් කිරි හරි යොදා ගන්න පුළුවන් මේකට. මේ විදිහට පේන්ට් එක වතුරත් එක්ක කලවම් කරලා ඉවර වෙලා මේ සුදු ප්ලේට් එකට දානවා. ඊට පස්සේ අපි කැමති වර්ණය ගොඩක් නෙමෙයි මේ කොටන් බටන් එකෙන් චුට්ටක් ඩිෂ් වොෂ් මේ වගේ ප්‍රමාණයක් අරගෙන මේ විදිහට අපිට කියන්න පුළුවන්. දැන් ඔයගොල්ලෝ දකින්න ඇති බබාලා කොහොමද මේක කරේ කියන එක. ඇත්තටම අර මේ කොටන් බටන් එකට ඩිෂ් වොෂ් පොඩ්ඩක් අරගෙන ඒක ප්ලේට් එකේ තද කරගෙන ඉන්නවා. ඒක තමයි අර කලර්ස් ඔක්කොම මික්ස් වෙන්නේ. ඔයගොල්ලෝ දකින්න ඇති එක. මොකද ඇත්තට මේක ගොඩක් හොඳ දෙයක් බබාලාට. ඒ කියන්නේ වර්ණ ගැන ඒගොල්ලෝ දැනුවත් වෙනවා. හරි විනෝදයෙන් ඒගොල්ලෝ ඒ ක්‍රියාකාරකම කරන්නේ. අනිත් එක තමයි මනස එක තැනක රඳවා ගන්න ගොඩක් පුළුවන් වෙනවා ඒ වගේ ක්‍රියාකාරකම් තුලින්.
ඉතින් ඒක ගොඩක් විනෝදජනකයි බබාලට. ඒගොල්ලෝ ආසයි ඒවා හිම පියතිය එක එක වර්ණ හැදෙන හැටි ඒගොල්ලෝ ඉගෙන ගන්න ආසයි. ඒක නිසා මනස එකතැන රඳවාගෙන ඒ වගේ ක්‍රියාකාරකම් තුලින් බබාලට ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. ඇත්තටම මේගොල්ලෝ ගොඩක් දේවල් ඉගෙන ගන්න ඒ වගේ අත්දැකීම් වලින්. ඒක නිසා ඒ වගේ ක්‍රියාකාරකම් ගොඩක් හොඳයි කියලා හිතෙනවා පුංචි බබාලට කරන්න.